අයිබෝවන් ඔබ මේ එක්වී සිටින්නේ නෙත් ලංකා YouTube channel සමග. ඉතින් ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. මම මේ ඔබ රැගෙන යන්නේ දුම්බර මිටියාවතේ ලස්සන කෙත්‍යායක සාදා තිබෙන වඩු කුරුළු කුඩු සමූහයක් පෙන්වන්න. මේ බලන්නකෝ. ඔවුන් කිතුල් ගහක මුදුනක මේ කුඩු හදලා තියෙන ආකාරය. වඩු කුරුල්ලා තමා කුරුළු ලොවේ නිර්මාණශීලී කුඩු නිර්මාණය කරන්න. මෙයා මේ කුඩු සැදීමට තනකොළ ගස්වල ගොයම් වැනි ශාකවල චූටි චූටි ඉරාගෙන ඇවිල්ලා මේවා ලස්සන නිර්මාණය කරනවා. මේ දකින්නේ පොල් ගහක මේ කුඩු හදලා තියෙන ආකාරය. මුන් කුඩු සමූහ වශයෙන් තමයි එකතු කරලා මේ කුඩු හදලා තියෙන්නේ. වඩු කුරුල්ල කුඩු හදන්නේ මේ වගේ ගස්වල. ඒක හේතුව සතුරන්ගෙන් ආරක්ෂා කර ගැනීමට තමයි කුරුළු කුඩුව. හැබැයි මේ කුඩු නිර්මාණය කරන්නේ වඩු කුරුල්ලා විසින්. කිරිල්ලිය මේ කුඩු ලස්සන කුඩු නිර්මාණ කරන කුඩු දිහා දැකලා වඩු කුරුල්ලා සමග තමන්ගේ ප්‍රජාව ලොවට දායද කරන්න කටයුතු කරනවා. බලන්නකෝ මේ ගස මුදුන ලස්සනට එහාට මෙහාට පෙද්දි තියෙන වඩු කුරුළු කුඩුව. මේ බලන්න කුරුල්ලා ඇවිල්ලා මේ කුඩුව හදන ආකාරය හරිම ලස්සනයි. ඔවුන්ගේ හඬ පරිසරයට මිහිරියාවක් ගෙන දෙනවා. ඔබ අහලා ඇති මේ වඩු කුරුල්ලෝ තමන්ගේ රාත්‍රියේ කාලයේදී ආලෝකය ලබා ගන්න කනාවැදිරියෝ අරගෙන ඇවිල්ලා මේ කුඩුවේ තැන්පත් කරනවා කියලා. ඔබට මේ කුරුළු කුඩු දකින්න නම් මාර්තු අප්‍රේල් මාසවල කෙත්‍යායක තිබෙන මේ වයින් උස් ගස්වල බලා ගන්න පුළුවන්. වර්ෂයකට එක් සැරයක් මේ වගේ ලස්සන කුරුළු කුඩු මේ කට්ටිය නිර්මාණය කරනවා. ආරම්භයේදී මේ කුරුළු කුඩු කොළ පාටයි. ඒ දවසක් ගියාට පස්සේ මේවා දුඹුරු පැහැත් දකින්න පුළුවන්. ඉතින් මේ කුරුල්ලෝ අපේ පරිසරයෙන් අද අපිට අහිමි වෙමින් පවතිනවා. හේතුව මිනිසුන් විසින් භාවිතා කරන මේ කුෂි රසායනික ද්‍රව්‍ය නිසා. බලන්නකෝ අපි පරිසරය අද නරියෙක්වත් දකින්නේ නැහැනේ. ඒකත් ඒ හේතුව නිසා තමයි. ඉතින් මේ කුරුළු ප්‍රජාව අපි ආරක්ෂා කරන්න උත්සාහ කරමු. අපේ සුන්දර පරිසරය අපි රැකගනිමු. ඉතින් මගේ මේ YouTube channel එක සමග නැවත එක්කෙමු. ඔබ සැමට ස්තුතියි. මේ ලස්සන දර්ශන ඔබ බලන්නකෝ.